හරි යාළුවනේ අපි අද බලන්න යන්නේ කලින් බලපු වීඩියෝ වගේම තවත් hack pranks වීඩියෝ එකක්. බලමු කොහොමද මේක කරන්නේ කියලා. මේකත් කරන්න තියෙන කලින් වගේ වෙබ්සයිට් එකකින්. වෙබ්සයිට් එකේ නම තමයි hackpranks.com කියන එක. මම ගිහින් පෙන්නන්න. වීඩියෝ එක සයිට් එක මෙන්න මේ විදිහට තමයි ඔයාලට ආපුවම ඉන්ටර්ෆේස් එක පේන්න තියෙන්නේ. මෙතන මේ අපිට මෙතන ටයිප් කරලා මේ ලොකු අකුරෙන් තියෙන එක වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලත් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේක දන්නේ නැති අය නම් කොහොමත් අල්ලගන්න බෑ. මේකේ පාටත් මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. කලින් සයිට් එක වගේම තමයි. හරි ඉතින් ඔයාලත් මේ විදිහට ඔයාගේ ආල්බම් බය ගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. මෙතනින් ඔයාලට ඕන රූප වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට. කලින් සයිට් එකට පොඩි පොඩි දේවල් ටිකක් තියෙනවා. මෙතන අපිට ඕනේ තරම් ටයිප් කරගන්න පුළුවන් මේ ටෙක්ස්ට් කියන එකට. හරි ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවෝ මේ විදිහට බය කරන්න. ඉතින් මේකත් try කරලා බලන්න. අපේ කලින් වීඩියෝ එකේ තිබ්බ එකත් try කරලා බලන්න. වීඩියෝ එක හොඳ නම් ඉතින් like එකක් දාලා subscribe කරන් යන් කට්ටිය. ඉහින් එන්න.